ආයුබෝවන් චූටි දුවේ පුතේ, අද අපි ලස්සන කතාවක් ඉගෙන ගමු. මේ කතාවේ නම තමයි ආඩම්බර හා හාමි. ඉතින් අපි බලමු ආඩම්බර හා හාමිට මොකද වුනේ කියලා. කැලෑ ගමේ හිටියා හා හාමි කෙනෙක්. හරිම ආඩම්බරයි. එයා හැම වැඩක්ම කළේ තනියම. යාළුවන්ව උදව්වට ගන්නෙත් නෑ. දවසක් බඩගිනි වෙලා යන හා හාමිව ලොකු වළකට වැටුණා. ගොඩට එන්න බැරිව දවසක්ම අඬ අඬා හිටියා. ඈතින් යන අලි රාළට හා හාමිගේ ඇඬිල්ල ඇහුණා. අනේ අලි හාමි, මාව ගොඩට ගන්න. හා හාමි අඬන්න පටන් ගත්තා. අලි හාමිට දුක හිතුණා. හා හාමිව ගොඩට ගත්තා. අලි හාමි හා හාමිට හොඳටම අවවාද කළා. දුවේ පුතේ, අපට මේ කතාවෙන් ගන්න පුළුවන් ආදර්ශය තමයි ආඩම්බර නොවී හැමෝමත් සමග සහයෝගයෙන් වැඩ කටයුතු කරන්න ඕන කියලා. ඉතින් දුවේ පුතේ, මේ කතාව ලස්සන නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. මේ වීඩියෝ එක ෂෙයා කරන අතරේ පුතාලා තවමත් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟින්ම තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා.